රූපහල ෆිල්ම්ස් නිෂ්පාදනය කරනු ලබන සුරංග ද අල්විස් මහතා විසින් අධ්‍යක්ෂණය කරනු ලබන ඒක තමයි මේක චිත්‍රපටියේ රූපගත කිරීම් වල තමයි අපි දැන් නිරත වෙලා සිටින්නේ. දැන් දින කිහිපයක් රූපගත කිරීම කරලා අවසానයි. තවත් දින කිහිපයක් තියෙනවා. ඉතින් මේක තමයි ලංකාවේ ප්‍රථම වතාවට ඩිජිටල් අවකාශයේ YouTube වරුන් 7 දෙනෙක් ප්‍රධාන චරිත නිරූපණය කරන එකම ෆිල්ම් එක. ඉතින් ඒක අපිටත් අලුත් අත්දැකීමක්. ඔබටත් මේක රිලීස් වුණාම අලුත් අත්දැකීමක් වේවි. ඉතින් දැනටමත් ඉතාමත්ම සතුටින්, උද්යෝගයෙන් සහ ඉතාමත් ආසාවෙන් වැඩ කරන චිත්‍රපටියක් තමයි මේක. මේක කිව්වේ ඒක තමයි මේක. ඉතින් අපි ආරාධනා කරනවා මේක රිලීස් වුණාට පස්සේ ප්‍රේක්ෂක ඔබ සැමටම මේක ඇවිල්ලා බලන්න. මේක ඕගොල්ලන්ටත් අලුත් අත්දැකීමක් වේවි. ඒ වගේම අපිත් බලාපොරොත්තු වෙනවා අපේ උපරිමයෙන් කරලා ඕගොල්ලන්ට හොඳම හොඳ චිත්‍රපටියක් ගේන්න. ඉතින් එහෙනම් අපිත් එක්ක එකතු වෙන්න මේක රිලීස් වුණාට පස්සේ ඒක තමයි මේක. Hey! කරපිංචා වාගේ හොද්ද රස කළේ පස්සේ රස බලද්දි.